ඉතින් කොහොමද මම අද ඔබත් එක්ක කතා කරන්න හදන්නේ මොනවද කියලා මගේ මේ පෙරබිමත් පසුබිමත් දැක්කම ඔබට පැහැදිලි වෙනවා ඇති. මම අද ඔබත් එක්ක කතා කරන්න හදන්නේ මේ අලිගැට peer ගැන. ඉතින් අලිගැට peer අපි ලොකු කුඩා කවුරුත් බොහොම ආස කරන පළතුරක්. කොහොම වුණත් මේ අලිගැට peer සම්බන්ධව මේව හදන විදිය එහෙම නැත්නම් මේකේ රෙසිපි එහෙම නැත්නම් මේකේ ගුණ ඔය වගේ දේවල් නම් නෙවෙයි මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ. ඊළඟට බලමු මොනවද එහෙනම් කතා කරන්න හදන්නේ කියලා. ඇත්තටම ඔබටත් මටත් අපි හැමෝටම ගෙදරදී මේ අලිගැට peer අපි කඩෙන් අරන් ආවත් ගෙදර ගහක හැදුනත් මොන විදිහෙන් වුණත් අපිට ප්‍රායෝගිකව අත්විඳින්න ලැබෙන එක්තරා ප්‍රශ්නයකට උත්තරයක් තමයි මම අද කියන්න හදන්නේ ප්‍රධාන වශයෙන්. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා channel එකට අලුත් කෙනෙක් නම් මගේ නම මధుර නානායක්කාර. මේ වගේ වීඩියෝ මගේ channel එකේ බලා ගන්න පුළුවන්. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා දිගට මාත් එක්ක රැඳිලා ඉන්න. එහෙමනම් අංක 1 අලිගැට peer මේ වගේ ගහේ ගෙඩි හැදිලා තිබුණට මේක කොච්චර මෙහෙම ගහේ තිබුණත් මේ ගෙඩිය ගහේදී ඉදෙන්නේ නැහැ. ඉතින් අලිගැට peer ගහක් තියෙන කෙනෙක් නම් මේ தত্ত্বය ප්‍රායෝගිකව අත්විඳලා ඇති. කවදාවත් මේ ගෙඩියක් ගහේ ඉදිලා බිමට වැටෙන්නේ නැහැ. මේ විදිහටම තියෙනවා. මේකට හේතුව මොකද්ද? මේකට හේතුව වෙන්නේ මේ ගෙඩි ඉදෙන්න අවශ්‍ය කරන එතිලීන් කියන වායුව. එහෙම නැත්නම් එතිලීන් වායුව මේකට වැදෙන්න ඕන. එතකොට තමයි මේක ඉදෙන්නේ. එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ඕනම පළතුරු වර්ගයක් එතිලීන් වායුව තමන් තුලම නිෂ්පාදනය කරගෙන මේ ඉදීමේ ක්‍රියාවලිය තමන් තුල මේක වර්ධනය කරගන්නවා. නමුත් මේ අලිගැට peer එහෙම එතිලීන් නිෂ්පාදනය කරගන්නේ නැහැ. මෙන්න මේ එතිලීන් නිෂ්පාදනය කර නොගැනීම නිසා තමයි අලිගැට peer සොයන් ඉදීමකට ලක් නොවෙන්නේ. අලිගැට peer හැරුණාම අනෙක් පළතුරු වර්ග එතිලින් වායුව තමන් තුළ නිෂ්පාදනය කරගෙන මේ ඉදීමේ ක්‍රියාවලිය සිද්ධ කරනවා. එතකොට අපි මේ අලිගැට peer කඩලා අරගෙන ගිහිල්ලා වෙනත් පළතුරක් එක්ක තිබ්බොත් මේක බොහොම ඉක්මනට ඉදෙනවා. ඔබ ඒක ප්‍රායෝගිකව අත්විඳලා ඇති. ඉතින් සාමාන්‍යයෙන් ඔබට අත්දැකීම් ඇති. කඩෙන් අලිගැට peer අරගෙන ආපුවාම මේ අලිගැට peer ගෙදර කුස්සියේ එහෙම නැත්නම් පෑන්ට්‍රි එකේ ඔය මේසයක් උඩ කොහේ හරි අලිගැට peer විතරක් තියලා තියෙනවා නම් සිද්ධ වෙන්නේ මේක ටිකක් හයිය වෙලා කිලිලා මේ අහක දාන්න වෙන තත්ත්වයටපත් වෙනවා. එහෙම නැත්නම් ටිකක් නරක් වෙලා මේක ඇත්තටම කන්න බැරි නීරස ගතියක් ඇති වෙනවා. වැඩක් නැති වෙලා විසි කරනවා. ඉතින් මේ தත්ත්වය ඔබ ඕනතරම් ප්‍රායෝගිකව අත්දැකලා ඇති. ඔබ කඩෙන් ගේන මේ කඩෙන් හොඳටම පැහිලා හොඳ ෂෝක් මහත්යෝ කියලා දෙන අලිගැට peer වලට වෙන්නේ ගෙදරගෙන ආවම වීසි කරන්න වෙන එක. ඇත්තටම මේක අලිගැට peer වල වරදක් නෙවෙයි. එහෙම නැත්නම් ඔබගේ කඩේ මුදලාලිගේ වරදකුත් නෙවෙයි. ඔබ ඇත්තටම මේ කඩවල වල වෙලෙන්දට බනිනවා ඇති ගොඩක් වෙලාවට මේ ජරා අලිගැට peer ගැට වගේක් අපට දීලා මේක කන්න බෑ කියලා. ඇත්තටම සිද්ධ වෙන්නේ අලිගැට peer එහෙම ගෙනල්ලා ඔබ ගෙදර කොහේ හරි තැනක තියලා තිබුණාම අලිගැට peer වල මේ එතිලින් නිෂ්පාදනය සිද්ධ කරන්නේ නැති නිසා අලිගැට peer වලට පිටින් එතිලින් වායුව ගැටුනේ නැති වුණොත් අලිගැට peer ඉදීමකට ලක් වෙන්නේ නැහැ. එතකොට මේ අලිගැට peer මෙහෙම ටිකක් දවසක් තිබුණාම මේ ගෙඩි වීසි කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඔන්න ඕක තමයි කඩෙන් ගේන අලිගැට peer ඉදෙන්නේ නැතුව වීසි කරන්න වෙන ප්‍රායෝගික කාරණාව. අපි මොකද්ද මේකට කරන්න ඕන? ඇත්තටම අපි මේකට කරන්න ඕන බොහොම පොඩි දෙයක්. සාමාන්‍යයෙන් අපි දන්නවා ගෙදරට ගෙන කෙසෙල් ගෙඩි වගේ ඉදිච්ච වෙනත් පළතුරක් එක්ක මේක එක ළඟ ගබඩා කරලා තියන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. පස්සෙන්ද වෙනකොට මේ අලිගැට peer ගෙඩි ටික ඔබට ඉදිලා කන්න පුළුවන් සුදුසු තත්ත්වයෙන් ගන්න පුළුවන් වේවි. එහෙම නැත්නම් මේක තනිකරම වෙන තැනක තියලා ඉදෙනකම් බලන් ඉන්න එපා. ඉදෙන්නේ නැහැ. ඊළඟට තවත් ප්‍රායෝගිකව ඔබට අත්දකින්න පුළුවන් කාරණාවක් තමයි මේ ගෙදරක අලිගැට peer ගහක් තියෙනවා නම් මේ ගෙඩි වලට කෘමි හානි එහෙම නැත්නම් වෙනත් සත්තුන්ගෙන් වෙන හානි බොහොම අඩුයි. විශේෂයෙන්ම දැන් අපි දන්නවා ලේන්නු ඊළඟට වඳුරු වගේ සත්තු මේකේ සාමාන්‍ය පළතුරු ගස් වලට විශාල වශයෙන් හානි කරනවා. නමුත් මේ අලිගැට peer ගහක් සාපේක්ෂව මේ සත්තුන්ගෙන් බේරිලා තියෙනවා. ඇයි මෙහෙම වෙන්නේ? මෙහෙම වෙන්න හේතුව තමයි අලිගැට peer වල පර්සීන් කියන සංයෝගයක් තියෙනවා. එතකොට මේ ගහේ කොළවල ඊළඟට දළුවල ගෙඩිවල මේ හැමතැනකම මේ ගහේ පොත්තේ පවා මේ පර්සීන් කියන සංයෝගය තියෙනවා. එතකොට මෙන්න මේක සත්තුන්ට ටිකක් හානිදායකයි. විශේෂයෙන්ම අධිරුධිර පීඩනය වගේ තත්ත්වයන් මේ සත්තුන්ගේ ඇති වෙන්න පුළුවන්. ඒ හින්දා සත්තු මේවා ආහාරයට ගන්න ස්වභාවයෙන්ම මැලිකමක් දක්වනවා. ඉතින් සාමාන්‍යයෙන් ගෘහස්ථිතව ඉන්න ගවයන්, එළුවන්, කුකුලන්, බැටළුවන් එතනින් ගියාම අනිත් සාමාන්‍ය මාළු වර්ග උනත් මේ අලිගැට peer වල කිසියම් කොටසක් ආහාරයට ගැනීම ලේසියකට දකින්න පුළුවන් වෙන්නේ නැහැ. වඳුරන්, රිලවුන්
ඉතින් මේකට හේතුව මේ විශේෂයෙන්ම කිරිබී වැඩෙන සත්තුන්ගේ මේ අලිගැට peer යම් කොටස් ආහාරයට ගත්තාම බුරුළු ප්‍රදාහය කියන රෝගී තත්ත්වය ඇති වෙනවා. ඊළඟට හෘදයාබාධ, අදිරුධිර පීඩනය මේ සත්තුන්ටත් විශේෂ රෝග ගණනාවක් ඇති වෙනවා. ඉතින් මේ සත්තු මේක ස්වභාවයෙන්ම දන්නවා. ඒ හින්දා සත්තු බොහෝ විට මැලිකමක් දක්වනවා මේ අලිගැට peer වලට වග කියන්නේ. හැබැයි දැන් කවුරු හරි මගෙන් අහන්න පුළුවන් අපේ ගෙදර අලිගැට peer ගහක් තියෙනවා, කමෙන්ට් එකක් දාන්න පුළුවන් මේ වඳුරු ඇවිල්ලා කනවා ඔයා කියන්නේ බොරු නේද කියලා. ඉතින් මේක 100%ක් මේ ආකාරයෙන්ම සිද්ධ වෙන්නේ නැහැ. යම් යම් අවස්ථාවලදී යම් යම් විදිහට වෙනස් වෙන්න පුළුවන්. නමුත් සමස්තයක් විදිහට මේ ක්‍රියාවලිය සබාධමයේ මේ ක්‍රියාවලිය සිද්ධ වෙන්නේ මෙහෙමයි. ඉතින් මේක මම කියන කෙනෙක් කතාවක් නෙවෙයි. ඕන කෙනෙකුට මම කියන්නේ ඇත්තද බොරුද කියලා Google කරලා බලන්න පුළුවන්. නමුත් මම පැහැදිලිව කියනවා මේක ප්‍රායෝගිකව යම් තැනකදී යම් විදිහකින් වඳුරු ඇවිල්ලා මේ අලිගැට peer කන්නත් පුළුවන්. හැබැයි බොහෝ විට ඒක ඉතාමත් විරල අවස්ථාවක්. අලිගැට peer සම්බන්ධව ඔබ කරන තවත් එක වැරද්දක් තමයි ගොඩක් අය අලිගැට peer ගෙදර ෆ්‍රිජ් එකේ දානවා. ඉතින් මේ ශීතකාරණේ අලිගැට peer දැම්මහම ඊට පස්සේ මේක ආහාරයට ගනිද්දී යම් නීරස බවක්, තරම් ප්‍රණීත බවක් නැති ගතියක් ඔබට දැනෙන්න පුළුවන්. මෙහෙම වෙන්නේ මේ අලිගැට peer ඇත්තටම මේ යම් තෙල් සහිත පළතුරක්. ඉතින් මේ අලිගැට peer වල ඇත්තටම තෙල් තියෙනවා. මේ අලිගැට peer ගෙඩි තුල තියෙන මේද කොටස් ශීතකරණය තුලදී යම් වෙනසකට ලක් වෙනවා. එහෙම නැත්නම් අපි දන්නවා කොහොමත් සීතලදී මේ තෙල් වර්ග මිදීමකට ලක් වෙනවා. මෙන්න මේ ආකාරයෙන් වුණාම මේකේ තියෙන අලිගැට peer වල තියෙන විශේෂයෙන්ම මේ ක්‍රීම් ගතිය නැති වෙනවා. ඉතින් ශීතකරණය තුල ඔබ අලිගැට peer දාලා තියෙනවා නම් එළියට අරගෙන සාමාන්‍යයෙන් පැය භාගයකට විතර පස්සේ ආහාරයට ගන්න. මොකද එහෙම නැත්නම් මේ අලිගැට peer වල නියම රසය ඔබට විඳ ගන්න හම්බ වෙන්නේ නැහැ. මේක මෙහෙම කියාගෙන යද්දි මේ ආසේ මතක් වුණු තව කාරණාවක් මම ඔබට කියන්නම්. ලෝකේ වැඩිම මිලකට අලෙවි වෙන තෙල් වර්ග කිහිපය අතරින් අලිගැට peer තෙලුත් එක තෙල් වර්ගයක්. ඉතින් දැන් සමහර කට්ටිය මේක අහලත් නැතුව ඇති මොකද්ද මේ අලිගැට peer තෙල් කියන්නේ කියලා. ඉතින් මේ අලිගැට peer වලින් ඔබට පුළුවන් තෙල් හිඳින්න. හැබැයි ඉතින් මේ බූලි ගණන් තෙල් හිඳින්න නම් හම්බ වෙන්නේ නැහැ. ඒ තරම් අලිගැට peer නැහැනේ. ඉතා සුළු ප්‍රමාණයක් තමයි මේ අලිගැට peer වල තෙල් තියෙන්නේ. මේ තෙල් ප්‍රමාණය නිස්සාරණය කරලා මේ තෙල් ලබා ගන්නවා විවිධ ඔය රූපලාවන්‍ය ආලේපන නිෂ්පාදන වර්ග නිෂ්පාදනය කරන්න. මේවා ලෝකේ ගොඩක් high end product. එහෙම නැත්නම් විශාල වශයෙන් මුදලින් ඉහළ මට්ටමේ අලෙවි වෙන නිෂ්පාදන විදිහට තමයි මේ අලිගැට peer තෙල් සහිත නිෂ්පාදනයන් රූපලාවන්‍ය නිෂ්පාදනයන් විකිණීම සිද්ධ වෙන්නේ. ඉතින් මම හිතනවා මේ අලිගැට peer තෙල් අඩංගු රූපලාවන්‍ය නිෂ්පාදන ඔබ භාවිතා නොකරත් ඔබගේ දැනුමට මේකත් හොඳ කාරණාවක් වෙයි කියලා. ඊළඟට මේ අලිගැට peer සම්බන්ධව තව කියන කාරණාවක් තියෙනවා. අලිගැට peer ගෙඩියක් ඉදුණට පස්සේ කැපුවාම ඔබ දැකලා ඇති මේකේ මේ මාංශල කොටස මැදින් කොළ පාට එහෙම නැත්නම් ලා කහ පාට මේ මාංශල කොටස මැදින් දුඹුරු පාට, තද දුඹුරු පාට එහෙම නැත්නම් කළු පාට හීනි නූල් වගේ කොටසක් ඔබට දකින්න පුළුවන්. මේක හැම අවස්ථාවකම ප්‍රායෝගිකව නෙවෙයි. නමුත් බොහෝ අවස්ථාවල මෙන්න මෙහෙම කොටසක් දකින්න පුළුවන්. මේක දැක්කහම ගොඩක් අය මේ පණුව එහෙම නැත්නම් පණුව හානි කරලා මේ වගේ කියලා මේ අලිගැට peer ගෙඩිය පිටෙම වීසි කරලා දානවා. ඇත්තටම මේ තියෙන්නේ මේ අලිගැට peer ගෙඩියේ ඇතුළත පෝෂණය ගෙන යාම සඳහා භාවිතා වෙන කොටස්. ඉතින් මේවා මේ අලිගැට peer ගෙඩිය කැඩිලා ඉදීමත් එක්ක යම් මිය යාමකට ලක් වෙනවා. නමුත් ඒවා ආහාරයට ගත්ත කියලා ඔබට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඒකින්ද ඊට පස්සේ අලිගැට peer ගෙඩියක් කැපුවාම ඇතුලේ පොඩි කළු පාට එහෙම නැත්නම් දුඹුරු පාට නූල් වගේ කොටසක් තියෙනවා නම් අලිගැට peer ගෙඩිය නරක් වෙලා කියලා හිතලා වීසි කරන්න එපා. අලිගැට peer ගෙඩියේ ඒකත් සාමාන්‍ය තත්ත්වයක්. ඉතින් අද වීඩියෝ එකෙන් මම හිතනවා ඔබට වඩාත්ම වැදගත් තොරතුරු තමයි ඔබ අලිගැට peer කඩෙන් ගෙන ආවත් ගහෙන් කඩාගෙන ආවත් මේක ගෙයි ඇතුලේ තියෙනවා නම් වෙනම තැනක තියන්න එපා. අනිත් පළතුරුත් එක්ක තියන වෙනම තැනක තිබ්බොත් මේක ඉදෙන්නේ නැහැ. එහෙමම නරක් වෙලා කුණු වෙලා අහක දාන්න සිද්ධ වෙනවා. මේක ඉදිලා කන්න පුළුවන් තත්වයට පත් කරගන්න නම් අනිවාර්යයෙන්ම ඔබ අනිකුත් පළතුරුත් එක්ක මේක තියලා තියන්න ඕන. මොකද එතිලීන් කියන වායුව මේකේ නිෂ්පාදනය කරගන්නේ නැහැ. අනිකුත් පළතුරු සාමාන්‍ය විදිහට තමන්ගේ තුල එතිලීන් වායුව නිෂ්පාදනය කරගෙන ඉදීමේ ක්‍රියාවලියට තමන් විසින්ම තමන්ව භාජනය කරගන්නවා. නමුත් අලිගැට peer වලට අපි මේක පිටින් ලබා දෙන්න ඕන. පිටින් ලබා නොදුන්නු අවස්ථාවල කිසිම විදියකින් අලිගැට peer ඉදීමකට ලක් වෙන්නේ නැහැ. මෙන්න මේක තමයි ප්‍රායෝගිකව ඔබට අත්දකින්න වෙන්නේ. කඩෙන් ගෙන ආවම අලිගැට peer ඉදෙන්නේ නැතුව විසි කරනවා ඔබ නරක් වෙනවා. ඉතින් මේ ගහෙත් මෙන්න මේ විදිහට මේක තිබුණොත් කොච්චර කල් තිබුණත් මේ ගෙඩිය ඉදෙලා වැටෙන්නේ නැහැ ගහෙන්. ඉතින් ඔන්න ඕක තමයි අතර මට කියන්න ඕනුනේ අද. එහෙමනම් මම හිතනවා මේ තොරතුරු ඔබට අලුත් තොරතුරක් ඔබ නොදන්න තොරතුරක් කියලා දන්න අයගේ දැනුම අලුත් කරගන්නත්
නොදන්න අයට දැනගන්නත් මම මේ වීඩියෝ එක කරේ. එහෙමනම් අද වීඩියෝ එකත් මෙතනින් ඉවරයි. තවත් මේ වගේ වටින කියන තොරතුරු සහිත වීඩියෝ එකකින් ඊළඟ දවසේ හම්බෙන බලාපොරොත්තුවත් එක්ක අදට ගිහිල්ලා එන්න. මගේ නම මధుර නානායක්කාර. මතක ඇතුව channel එක subscribe නොකරපු කවුරු හරි ඉන්නවනම් channel එක subscribe කරලා දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා.